ඔබ මා හමුවේ නම් එකම කතාවක් එකම වතාවක් යළිත් කියන්නට. ඔබ මා හමුවේ නම්. ඉතින් ඔබ මා හමු වෙනවා නම් මෙන්න තියෙනවා මොනවද? Hands free karaoke headset. කෙලින්ම මේ වගේ කැරෝකේ යන්න පුළුවන්. ඔන්න ගෙනල්ලා තියෙන්නේ. රයිට්. අවශ්‍ය කට්ටිය කතා කරන්න. ඉතින් සින්දු කියන්න, සින්දු අහන්න. මේක ගොඩක්ම වටිනාකම තියෙන්නේ. මේ වගේ ලොකුට සවුන්ඩ් කාඩ් උස්සන් යන්න ඕනේ. මේක කෙලින්ම ෆෝන් එකට ගැහුවා. විශේෂයෙන් විදේශ රටවල ඉන්න කට්ටියට, එතකොට ලංකාවේ නිතරම ට්‍රැවල් කරන කට්ටියට, ඒ වගේ කට්ටියට ගිහිලා යන යන තැන මයික් හැඩුවම උස්සන් යන්න ඕනේ නෑ. මේ වගේ එකක් අරන් ගියා, ගැහුවා. සින්දු කිව්වා. ඊට අමතරව Tamanට ආයෙ වෙනම හෑන්ඩ්ස් ෆ්‍රී අරන් යන්න ඕනේ නෑ. මේකෙන්ම පුළුවන් මේ සින්දු කියන්න. එහෙම නැත්තම් සින්දු අහන්න, නෝමල් කෝල් ගන්න, කෝල් ආන්සර් කරන්න. ඒ හැමදේම මේකෙන් කරන්න පුළුවන්. මේ KTV mode එක. මේ තව ඒකේ තියෙන මෝඩ් එකක්. ඒ විදිහට මෝඩ්ස් කීපයක් තියෙනවා. ගොඩක් වැඩ තියෙනවා. මං කලිමුත් වීඩියෝ එකක් දැම්මා. ඉතින් මෙන්න තියෙනවා. අවශ්‍ය කට්ටියට කතා කරලා ගන්න පුළුවන්. නියමයි, සුපිරි. විතක් මඳු පෙරා ගෙනල්ලා සුරන් රවටනා ඇසක් ඉඟි මරා රැඟුම්පා මුවට යා කළා. චෙක් වන්. කොහොමද? ඒ විදිහට හැම එකක්ම තියෙනවා. මෙන්න මේ විදිහට මේ ඔරිජිනල් සවුන්ඩ් එක, ප්‍රොෆෙෂනල් සවුන්ඩ් එක. ඉතින් ඒ විදිහට ගොඩාක් වැඩ තියෙනවා. ඉතින් ගොඩක් වටිනවා, ඕන තැනක අරන් යන්න පුළුවන්. අර මොකද සවුන්ඩ් කාඩ් එකම හංගගෙන සින්දු කියන කට්ටියට මේක වටිනවා. නෑ හංගන් සින්දු කියන්න අවශ්‍යතාවයක් නෑ. මේක දෙයියනේ කියලා හෑන්ඩ්ස් ෆ්‍රී එක වගේ සාක්කු දාගෙන හිටියා. අවශ්‍ය වෙලාවට සින්දු කිව්වා. අවශ්‍ය වෙලාවට නෝමල් සින්දු ඇහුවා, කෝල් ගත්තා. ඒ දෙක තුනටම යූස් කර හැකි. කිසි ප්‍රශ්නයක් නෑ. ඉතින් ගොඩක් වටිනවා. ඔය KTV mode එක. ඉතින් එහෙමයි මේක යූස් කරන්නේ. අවශ්‍ය කට්ටිය ඉන්නවා නම් කතා කරන්න. 076යි 450යි 24යි 23. රයිට්. ඔන්න ඔහොමයි වෙන්නේ. චෙක් 1.